මොන අම්මට සිරියනවා කොල්ලට සොරියනවා. මේ මගේ පරණ පාස්වර්ඩ් එක. LOX. අපෝ ඔයානේ පාර පේන්නේ නැද්ද හරියට? තමුසේ මගේ ජීවිතෙන් ගිය දවසේ ඉඳන් මට හොඳටම හරි පාර පේනවා. හිටියේ තමුසේ කියලා දන්නවනම් ස්ටිකර් කරගෙන යන්නේ. එහෙම තරහක් තියාගන්න එපා ඉතින්. ජීවිතේට මිනිස්සු එනවා යනවා ඒක සාමාන්‍යයි. ජීවිතේට පැමිණි ගියාට ස්තුති සොඳුරි සියලු දේ අනිත්‍යයි කියලා ඉවසුවා. නමුත් ඉවසලා ඇති පිරිමින් නම් ඇති වෙන්න. ඒත් මේවා ගල් කියලා යුතුවද නොරිදෙන්න. තේරුම් ගනින්. හරි හරි දැන් ඔය මෙතනින් යන්න. යනවා තමයි. ඒත් මට තමුසේ දැක්කට පස්සේ මෙතනින් යන්න හිතෙන්නේ නෑ. මම කරපු මෝඩකම් මතක් වෙනවා. කෑවේ බිව්වේ ෆෝන් ඔබ ඔබ යාළුවෝ කපලා ආතල් සීමා කරලා සත්‍ය ප්‍රේමයේ පිවිතුරු බෘංග රාජා වෙන්න ගියා මං. එහෙම තමයි ආදරේ. නෑ එහෙම නෑ. ඒක ආදරේ නෙමෙයි. මගේ ඇඟ ඇතුළේ හිටපු තප්පුල්න මී ගොන. යාළුවන්ට ඒ ගියම නෑ කියලා FB එකේ රිලේෂන්ෂිප් දාලා ගෙදරටත් කිව්වා. අපේ අම්මා බත් අනලා කට කට මට්ට කවලා අනකෝ පුතේ උඹේ අර සුදු නෝනා කියලා. කොල්ලා අනාතයි. එහෙනම් ඉතින් ඉන්න කාලේ රැක් ගන්න එපා. අනේ මේ සුන්දරි යන එක කොහොමත් යනවා. රැක ගන්න වෙන්නේ ඊළඟට රැවටෙන අනික් එවුන්. අනික ඉතින් මේ යනවා කියලා කිය කිය ගියේ නෑනේ. හිතුවේ තරහ වෙලා කියලා. බලදි වෙන එකෙක් එක්ක සෙටුත් වෙලා. අපෝ ඇයි ඔහොම? ආදරේ කරපු කාලේ සුන්දර මතක ටික හිතේ තියාගෙන සැනසෙනවකෝ. සුන්දර මතක කෙසේ වෙතත් සුන්දර ටෝක් නම් ගොඩක් තියෙනවා. සමහර ටෝක් මතක් වෙද්දි උණ්ඩ පුපුච්ච කටෙන් එන්න හදනවා. මොන ටෝක් එක මතක් වෙද්දිද? වම් එක බබාට දකුණු එක ඔයාට කියලාත් කිව්වා. පොඩි කාලේ ඉඳ මගේ ළඟ. අනේ උඹේ පපුවට හිර කරන් ඉතින්.